මේ ඊයේ පෙරේදා දවසක ඔයලා මෙයාව හොයන් ආපු තලතුණා මිනිස්සෙක් මේ දොර කඩන්න හැදුවනේ. මං ඒත් හිතුවා ඔය ළමයා ණයක් අරන් මගේ අර මිනිහෙක් ඔයාව හොයාගෙන ආවදෝ කියලා. දොර කඩන්න හැදුවා? අනේද කියන්නේ. වාසනාවට මට සද්ද ඇහිලා නේන්ද ඌ දොරත් කඩලා බඩුත් කුඩු කරනවා ගේ ඇතුලේ. කවුද දන්නේ? හෙන්රි, ඔයා තාමත් හිතන්නේ මේ නවතින්න තැනක් හොයාගෙන ආපු මිනිහෙක් කියලාද? එහෙම මිනිහෙක් නෙවෙයි නම් අපිට මේ විදිහට හිතන්න දේවල් ඉතුරු කරලා කාමරේ දොර වහලා යන්නේ නෑනේ. අනේ මන්දා, මට හිතෙන්නේ මේ කොල්ලා හින්දා කවදා හරි අපි ලොකු අමාරුවක වැටෙනවා කියලා. සැන්ඩ්‍රා වුණත් මං නිසා නැතිනාස් වුණා මල. මං පුළුවන් තරම් ඉක්මනට ඒ ගෑනුට සාධාරණයක් ඉෂ්ට කරලා පැත්තකට කරනවා. මට මිස් කොලනේ පොරොන්දු වුණා මේ ඉයර් එන්ඩ් එකට කලින් සැන්ඩ්‍රාට කැනඩාවල රෙසිඩන්ස් අරන් දෙන්න කියලා. ඒක හොඳයි සර්. සැන්ඩ්‍රා ගියේ නැත් මොකක් හරි යුරෝප් කන්ට්‍රි එකට පැන ගන්න එක නේ. ඒ උඹට පේන විදිහ පුතා. මේ අපි තේ එකක් බොමුද? කිරි තේ එකක් හොඳයිද? කමක් නෑ මොන හරි කමක් නෑ. ආ. සැන්ඩ්‍රා මට මාලන් කතා කරා. මාලන් කතා කරා? මොනවද කිව්වේ? කවදාවත් වත්තේ ඇවිදින්න අහපු ළමයෙක්ද? වත්තෙන් එළියට යන්න හිතුණා වගේම කොයි වෙලාවක හරි එයා බංගලාවෙනුත් එළියට යන්න හිතයි..